හිමෙන් වැසුණු උස් කඳු මුදුනක සිටින තරුණ නිර්මාණකරුවෙක් පහළ ගම්මානය වෙනුවෙන් පිළියෙල කළ සුවිශේෂී තෑග්ගක අවසන් කටයුතු සිදු කරමින් සිටී. යන්ත්‍ර සූත්‍රවල ශබ්දයත් සමගින් නැගුණු ආලෝක ධාරාවක් මැදින් යාන්ත්‍රික දීප්තියක මඟ පෙන්වීම ඔස්සේ ඔවුන් නිහඬ රාත්‍රී අහසක පියඹා යයි. නොසිතූ මොහොතක හමා ආ දැඩි සුළඟකින් යාන්ත්‍රික මුවා සෙලවෙන්නට වූ අතර තම මෙහෙයුම සාර්ථක කර ගැනීමට තරුණ නිර්මාණකරුට ක්ෂණිකව තීරණයක් ගැනීමට සිදුවිය. පසුදා උදෑසන ගම්දැසියන් පුදුමයට පත් කිරීම සඳහා ඔවුන් කිසිවෙකුටත් නොපෙනෙන සේ ගම්මානයේ මැද මිදුලට ඉතා මෘදු ලෙස ගුඩු බෑහ. මැදියම් රෑ උදා වෙත්ම නිම්නයේ සෑම කොනකටම බලාපොරොත්තුවේ පණිවිඩය රැගෙන යන මහා ආලෝක කණුවක් තරුණ නිර්මාණකරු විසින් ක්‍රියාත්මක කරනු ලැබීය. හිරු උදාවත්ම මුළු ගම්මානයම ආලෝකයෙන් සහ සතුටෙන් පිරුණු සුන්දර පාරාදීසයක් බවට පත්ව ඇති අයුරු ගම්වැසියන් දුටුවෝය. තම මෙහෙයුම සාර්ථකව අවසන් කළ ඔවුන් දෙදෙනා කිසිදා අමතක නොවන නත්තලක් උදා කළ තෘප්තියෙන් යුතුව යළිත් කඳු මුදුනේ පිහිටි සිය නිවස බලා පියඹා ගියහ. මේ අවුරුද්දේ සිදු වුණු විපත් යළි කිසි දිනක සිදු නොවන හැමෝගෙම හිත්වල නිදහස සතුට පිරුණු සුබම සුබ නත්තලක් වේවා.